තරුණ සිත් දහමින් නිවා සනහන නිවෙන තුරුණු සිත් වැඩසටහනට ඔබව ඉතාම ගෞරව පෙරදැරිව පිළිගනු ලබනවා. අද දවස මුළුල්ලේම ඔබට අහන්න ලැබෙන්නේ දහම් පද. ඒ දහම් පදවල අරුත ඔබේ ජීවිතයට සමීප කරගනිමින් ඔබේ අනාගතය සුබදායක මාවතක් කරා ගෙන යන්නට අවැසි සාකච්ඡාවකට තමයි අපි විවර වෙන්න බලාපොරොත්තු වෙන්නේ නිවෙන තුරුණු සිත් වැඩසටහන හරහා. අපි විශේෂයෙන් මේ වැඩසටහනට ඉලක්ක කරගන්නේ තරුණ සිත්වලට ඇතිවන දහම් ගැටලු කොයි ආකාරයෙන්ද බුදු දහමට අනුව විසඳා ගන්න පුළුවන් වෙන්නේ කියන කාරණාවත් එක්ක. අපි අද දවසේ අපේ වැඩසටහනට ඉතාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කළා. බෙල්ලන්විල රජමහා විහාරයේ ඇතුළු විහාරගණයේ විහාරාධිපති කඩුගන්නාව පාරමිතා මධ්‍යස්ථානාධිපති සිංගප්පූරුවේ බෞද්ධ පුස්තකාලාධිපති සිංගප්පූරුවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය පූජ්‍යපාද බෙල්ලන්විල ධම්මරතන නාහිම්පාණන් වහන්සේට අවසරයි අපේ හාමුදුරුවනේ. උන්වහන්සේ සමග අපිත් එක්ක අද දවසේ මේ සාකච්ඡාවට සහභාගී වෙනවා බෙල්ලන්විල ශ්‍රී බෝධිරාජ දහම් පාසලේ සිංහල හා ඉංග්‍රීසි කියන මාධ්‍ය දෙකේම දහම් දැනුම ලබන තරුණ දුවා දරුවන්. ඉතින් ඔවුන්ගේ ප්‍රශ්නවලට සපයන පිළිතුරු විදිහට අපේ හාමුදුරුවෝ මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යන්න සූදානම්. නායක ස්වාමින් වහන්සේගෙන් වැඩසටහනට අපි ප්‍රවේශයක් ඉල්ලා සිටිනවා. බුදුදහම පිළිබඳව සාකච්ඡා කිරීම අතිශයින්ම වැදගත් කාරණයක්. ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීමට වඩා ප්‍රශ්න ඇසීම සහ ප්‍රශ්න සාකච්ඡා කිරීම ශ්‍රවණය කරන අයට ලොකු ප්‍රයෝජනයක් වෙනවා. විශේෂයෙන් තරුණ අයට අපි හැම කෙනෙක්ම දන්නවා අද අපි බොහොම ඉක්මනට වෙනස් වෙන ලෝකයක ඉන්නේ. ඒ බඳු ලෝකයක ජීවත් වන තරුණ පරම්පරාවට අලුතෙන් නොඑක් ප්‍රශ්න මතුවෙනවා. ඒ වගේම පරණ ප්‍රශ්න වුණත් අලුත් විදියට බලන්න තරුණ පරම්පරාව යොමු වෙනවා. ඉතින් එහෙම පිරිසකට මීට අවුරුදු 2500කටත් එහා කාලේ දේශනා කරු මේ බුද්ධ ධර්මය කොයි විදිහටද ඒ ප්‍රශ්න වලට පිළිතුරු සපයා ගැනීමේදී ඒ ප්‍රශ්න වලට මුහුණ දීමේදී යොදා ගන්න පුළුවන් වෙන්නේ කියන එක වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා මෙබඳු වැඩසටහනකින් තරුණ පිරිසට ඔවුන්ගේ සිත් තුළ මතුවෙන ඒ අලුත් අදහස් ප්‍රශ්න වලට ඉතාමත්ම ගැළපෙන පිළිතුරු ලබා ගැනීමේ අවස්ථාවක් ලැබෙනවා. නිසා මෙබඳු වැඩසටහනක් ගැන කතා කරනකොට අතිශයින්ම ප්‍රායෝගික වැඩසටහනක් මේක. බුද්ධ ධර්මයේ දිහා වඩාත් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් විදියට නව මානයකින් බලන්ට තරුණ පිරිස යොමු කරන්නට ආධාර වෙනවා මේ විදියට බුදුදහම පිළිබඳව සාකච්ඡා කිරීම. බුදුදහම අපේ ජීවිතවලට සමීප කරගන්න තියෙන හොඳ මාවතක් තමයි බුදුදහම පිළිබඳ නිරන්තරව අපි අවධානයෙන් පසුවීම සහ දහම කියා දෙන දේ අපේ ජීවිත තුළ ආයෝජනය කිරීම. ඉතින් ඒකට හොඳම පිරිසක් තමයි තරුණ ප්‍රජාව කියලා කියන්නේ. ඔවුන්ගේ ජීවිතයේ ඇතිවන විවිධ බාධක කම්කටොළු අභියෝග ජය ගන්න බුදුදහම උපයෝගී කරගන්නේ කොහොමද කියන කාරණාව ඇසුරෙන් අද දවසේ ඔවුන් ප්‍රශ්න බොහොමයක් අහන්න සූදානමින් සිටිනවා. අපි සූදානම් වැඩි වේලා නොගෙන පළමු ප්‍රශ්නයට යමු වෙන්න. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස, අපි දන්නවා මේ ආරම්භ වෙලා තියෙන්නේ අපේ භික්ෂු සමාජයේ භික්ෂුන් වහන්සේලා වස්වසන කාලය. මේ වස්වසන කාලය ඇතුළේදී කොහොමද භික්ෂුන් වහන්සේලාගේ දිනචර්යාව වෙනස්කම් වලට භාජනය වෙන්නේ සහ ඒ වස්විසීම සහ වස්විසීම අවසානයේදී අපි එළඹෙන කටින මහා පූජෝත්සවය කියන කාරණාව අතර මොන වගේ අන්තර් සම්බන්ධතාවක්ද ගොඩ නැගිලා තියෙන්නේ? අපි දන්නවා භික්ෂූන් වහන්සේලා මුල්ම කාලේ බුදුරජාණන් වහන්සේගේ කාලේ මුලින්ම ගත කළේ සංචාරක ජීවිතයක්. මේ භික්ෂු කියන වචනේ තියෙන ඒ තේරුම සංචාරක ජීවිතයක් ගත කළේ ඒ කාලේ හිටිය ශ්‍රමණ කියලා පිරිසක්. බුද්ධ කාලෙත් ඒ ශ්‍රමණ කියන අයටත් කිව්වේ නොඑක් තැන්වල සංචාරයේ යෙදෙමින් කාලය ගත කරපු ආගමික පූජක පිරිසක් හැටියටයි සැලකුවේ. ඒතකොට භික්ෂුන් වහන්සේලාත් තනින් තන සංචාරය කරමින් තමයි කාලය ගත කළේ.
දැන් අපි දන්නවා බුදුහාමුදුරුවෝ මුලින්ම අර ශ්‍රාවකයන් 69ක් ලැබුණාම භික්ෂුන් වහන්සේලාට නියම කළේ තනින් තන සංචාරය කරමින් බොහෝ විට උන්වහන්සේ මතක් කරපු දෙයක් තමයි දෙන්නෙක් එක මාර්ගය යන්න එපයි කියලා. මොකද 60 දෙනානේ හිටියේ. ඒ නිසා විවිධ පළාත් වලට ගිහිලා විවිධ ප්‍රදේශ වලට ගිහිලා ජනතාව හම්බ වෙලා ධර්මයේ දේශනා කරන්න. දෙවියන්ගේ යහපත සඳහා ජනතාවගේ යහපත සඳහා ධර්මයේ දේශනා කරන්න කියන අවවාදය තමයි උන්වහන්සේ දුන්නේ. ඒක එකාතකින් ලෝකේ ආරම්භ වෙච්ච පළමුවෙනි මිෂනරි සේවය, ධර්ම දූත සේවය. එතකොට එහෙම ජීවිතයක් මුල් කාලේ භික්ෂූන් ගත කළා. ඒ නිසාම භික්ෂුන් වහන්සේලා අවුරුද්ද පුරාම මේ සංචාරයේ යාම නිසා උන්වහන්සේලාගේ කාර්යයන් ඉෂ්ට කිරීමට සෑහෙන වේතකටපත් වුණා. ඒ වගේම ඉන්දියාව වගේ රටක වර්ෂා කාලය බොහොම සමහර විට බොහොම අකාරුණිකයි. නොනවත්වා වහිනවා දවස් ගණන්. එතකොට ඒ නිසා ලොකු පීඩනයකට භික්ෂුන් වහන්සේලාපත් වුණා. පස්සේ ඇතිවෙච්ච සිද්ධීන් නිසා මම ඉතා කෙටියෙන් කාරණේ පැහැදිලි කරන්නේ. බුදුහාමුදුරුවන්ට මේක පැහැදිලි වුණා. ඊට පස්සේ උන්වහන්සේ භික්ෂුන් වහන්සේලා කෙරෙහි සානුකම්පිකව බලලා මේ අපහසුතාවය ගැන බලලා මේ වර්ෂා කාලයේ තුල ඉන්න ස්ථානයෙන් ඈත ගමන් යාම නවත්තලා ඉන්න ස්ථානයේම වැඩිපුර කාලයක් ගත කරන්න යොමු වෙන්නේ කියලා නියම කරලා තමයි මේ වස්වාවාසික ශික්ෂාපදය භික්ෂුන් වහන්සේලාට පැනෙව්වේ. පිටත ගියත් ඉක්මනින් එන්න නියමයක් තිබුණා බුදුහාරවන්ගේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දැනගත්තා මේ චීවර ඒ වර්ෂා කාලය තුල භික්ෂුන් වහන්සේලාගේ ගමන් බිමන් නිසා සිවුරු බොහොම ඉක්මනින් දුර්වර්ණ වෙනවා, දි รา යනවා. ඒ නිසා විශේෂ සිවුරක් මේ වස් කාලය තුල ඒ වස් සමාදන් වෙච්ච භික්ෂුන් වහන්සේලාට විශේෂ චීවරයක් අනුමත කළා. ඒක තමයි මේ කටින චීවරය කියලා කියන්නේ. ඉතින් මේ විදිහටයි මේ කටින චීවර පූජාවත් ඒ වගේම වස් සමාදන් වීමත් භික්ෂුන් වහන්සේලා අතර ඇති වුණේ. නමුත් මා දකිනවා ඊට එහා ගිය ගැඹුරක් මේ කාර්ය තුල තියෙනවා. භික්ෂුන් වහන්සේලා සංචාරක විදියට හැමතැනම ගමන් කරන ඇවිදින ජීවිතයක් ගත කරනකොට උන්වහන්සේලා වැඩ ඉන්න විහාරස්ථාන බොහෝ විට භික්ෂුන් වහන්සේලාගෙන් හිස් වෙනවා. ඒතර ඒ ගමේ ප්‍රදේශයේ විහාරයේ අවට ජනතාවට ඇහිල්ලා මේ ධර්මයේ පිළිබඳව ඉගෙන ගන්න සාකච්ඡා කරන්න භික්ෂුන් වහන්සේලා සමග තිබිච්ච ඉඩකඩ අඩු වෙනවා ඒ කෙටි කාලය තුල. ඉතින් භික්ෂුන් වහන්සේලා වස්වැසුවාම ඒ ස්ථානයේ තමයි වැඩිපුර කාලය ගත කරන්නේ. එහෙම වුණාම ගමේ වටාපිටාවේ ඉන්න පිරිසට උන්වහන්සේලා නිතර මුණ ගැහිලා ධර්මයේ පිළිබඳව කතා කරන්න සාකච්ඡා කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඒක ප්‍රධාන කාරණයක්. අනිත් එක භික්ෂුන් වහන්සේලාටත් ආධ්‍යාත්මික ගුණ සම්පූර්ණ කිරීම සඳහා ආධ්‍යාත්මික ගුණ පිරීම සඳහා විවේකී අවස්ථාවක් වැඩිපුර ලැබෙන්න ඕන. සංචාරක ජීවිතයේදී ඒක ලැබෙනවා අඩුයි. එතකොට විහාරය තුල මාස 4ක පමණ කාලයක් වස් සමාදන් වෙලා ඉන්නකොට උන්වහන්සේලාට බණ භාවනා කරන්නට සාකච්ඡා කරන්න විශේෂයෙන් භාවනා සඳහා යොමු වෙන්න වැඩි කාලයක් යොමු කරන්න අවස්ථාව ලැබෙනවා. ඇත්ත වශයෙන් මේ බුද්ධ කාලයේ තොරතුරු අපි කියවනකොට හදාරනකොට අපිට පැහැදිලි වෙන දෙයක් තමයි භික්ෂුන් වහන්සේලා අතරින් වැඩි පිරිසක් ධර්මය අවබෝධ කරගෙන මාර්ගඵල ලබා ගත්තේ මේ වස්සාන කාලය තුල තමයි. ඉතින් ওই විදිය කරුණු රාශියක් මුල් කරගෙනයි මේ කාර්යය ආරම්භ වුණේ මම හිතන හැටියට. හැබැයි දැන් ඊට වඩා ටිකක් වෙනස් වෙලා තියෙනවා. මේ කටන පින්කමට ටිකක් අලංකාරයක් වර්ණවත් භාවයක් දීලා ඒ කටින පූජාව බොහොම වර්ණවත් විදිහට සිද්ධ කරන්න අපේ දායක පිරිස පුරුදුලා ඉන්නවා. මං හිතන්නේ එක්තරා විදිහක මේ පින්කම් වලට ඇතුළත් කරපු ආභරණයක් වගේ තමයි කටින පෙරහැරවල් විශාල වශයෙන් කරන එක. මම ඒකට විරුද්ධ නැහැ. මම ඒක වැරදි කියලා කියන්නෙත් නැහැ. මට හේතු නැහැ ඒකට වැරදි කියන්න. නමුත් අපි අර කිසියම් දෙයක් අගය කරනකොට ඒකට පිටින් දාලා තියෙන ආභරණ අලංකාර කිරීම සඳහා යොදාගත්ත දේවල් වලට වඩා මේ මූලික කාරණය තමයි අගය කරන්න ඕන. මූලික කාරණයට තමයි මුල් තැන් දෙන්න ඕන. ඒ නිසා අපේ බෞද්ධයින්
මේ කාලේ මේ ඔය විවිධ පෙරහැරවල් විවිධ දේවල් කරේ දක්වන අවධානයට වඩා මේ වස් කාලය තුල කෙටි කාලයක් විහාරස්ථාන වලට වැඩියෙන් යාම් ගමන් කිරීම, ධර්ම ශ්‍රවණය කිරීම, භාවනා කිරීම, ඒ සඳහා භික්ෂුන් වහන්සේලාගෙන් උපදෙස් ලැබීම, ඒ වගේම භික්ෂුන් වහන්සේලාත් ඒ කරුණු සඳහා වැඩි කාලයක් යොමු කරනවා නම් මේ බුදුදහම වඩ වඩාත් මිනිසුන්ගේ සිත් තුළ තහවුරු වීමට බෞද්ධ ප්‍රතිපත්ති වලට ජනයා වැඩියෙන් යොමු වීමට ආධාර වෙනවා කියලා මම කල්පනා කරනවා. ඒක තමයි වැදගත්ම බෞද්ධ මාර්ගය කියන එකයි මට කියන්න තියෙන්නේ. I feel that the Katina ceremonies that are held in the present are not exactly done according to the Sasana principles that were taught in the past. Reverend Sir, how would you comment on this? I think my answer given to the person who asked first question gives a bit of clearance to your question. Today, people, especially Buddhist, have paid more attention towards ceremonial aspect of Katina. I don't say it is wrong, but when we pay more attention towards ceremonial aspect, the real value of offering of Katina robe and observance of Vassana precept and spending more time for spiritual development during Vassana period will be forgotten. I think it is happening nowadays. Some people hardly pay attention towards spiritual development. Especially these 4 months of Vassana period should be for spiritual development. Meditation, listening to the Dhamma, meeting monks or Dhamma teachers and get their help to clarify some doubts or difficulties they are facing for the practice. Then this special period will be very meaningful. I think the time has come for our Buddhists to pay more attention towards spiritual development during this Vassana period. Then this will be very meaningful. නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි අද දවසේ මේ සාකච්ඡා කරන්නේ බෙල්ලන්විල ශ්‍රී බෝධිරාජ දහම් පාසලේ සිංහල හා ඉංග්‍රීසි කියන මේ මාධ්‍ය දෙකේම දහම් පාසල්වල තරුණ වියට පා තබමින් ඉන්න දරුදැරියන්ගේ ප්‍රශ්නවලට පිළිතුරු සපයමින් ඒ ඔබේත් ප්‍රශ්නවලට පිළිතුරු අපේත් ප්‍රශ්නවලට පිළිතුරු දහම පිළිබඳ අපිට තිබෙන ගැටලු निराකරණය කරගන්න හොඳම අවස්ථාවක් තමයි මේක. අපි විරාමයක් අරගෙන මේ සාකච්ඡාවේ ඉදිරියට යමු. නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අපි අද දවසේ මේ සාකච්ඡාව ඉදිරියට ගෙන යන්නේ බෙල්ලන්විල රජමහා විහාරයේ ඇතුළු විහාරගණයේ විහාරාධිපති සිංගප්පූරුවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය පූජ්‍යපාද බෙල්ලන්විල ධම්මරතන නාහිම්පාණන් වහන්සේගේ වැඩම කරවීමෙන් ඒ දහම් පාසලේ දරුදැරියන් සමග අපි ඔවුන්ගේ ප්‍රශ්නවලට සපයන පිළිතුරු විදිහට මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යනවා. අපි සූදානම් අපේ වැඩසටහනේ ඊළඟ ප්‍රශ්නය වෙත යොමු වෙන්න. ගරු ස්වාමීන් වහන්සේ අවසරයි. ශ්‍රී ලංකාව කියන්නේ බෞද්ධාගමික රටක්. අපට බුද්ධ දේශනාවලදී ගුරුවරුන්ට සලකන ආකාරය, වැඩිහිටියන්ට සලකන ආකාරය, දෙමාපියන්ට ගරු කරන ආකාරය උගන්වනවා. අපේ ස්වාමීන් වහන්සේ ලෝක ගුරු දිනය, ලෝක ළමා දිනය වැනි දිනයන් අපි මේ බෞද්ධ සංකල්පයට අනුව සමරන්නේ කොහොමද? බුදුදහම පවත්වාගෙන යාමේදී අපි බුදුදහම ඉගෙන ගන්නා බුදුදහම පිළිපදින හැම කෙනෙකුටම ඒ සඳහා අවස්ථාව ලබා දෙන්න ඕනේ. මම විශේෂයෙන්ම කියන්න ඕනේ අද අපේ
බෞද්ධ ජනතාවට බුදුදහම අනුගමනය කිරීමේදී පිළිපැදීමේදී යම් යම් අපහසුතා තියෙනවා. ඒකට එක හේතුවක් තමයි මේ ලෝකයේ මෑත යුගයේදී ඇති වී තිබෙන විවිධ වෙනස්කම්. අපිට බෞද්ධ අදහස් වගේම ලෝකයේ විවිධ රටවල් වලින් විවිධ අදහස් උදහස් ඒවායේ බලපෑම් පැමිණෙනවා ඊටාම ශීඝ්‍රයෙන්. දැන් අපිට ඕනෑම වෙලාවක වෙනින් රටක වන දෙයක් වෙනින් රටකයි කියන කතා වෙනින් රටක කෙනෙක් ආගම ගැන බුදුදහම ගැන වුණත් වෙනින් ආගම් ගැන වුණත් කියන කරුණු වලට ඇහුම්කන් දෙන්න ශ්‍රවණය කරන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ නිසා අපිට පිටරටවල් වලින් එන බලපෑම බොහොම බලවත්. නමුත් අපි අද කාලයට ගැලපෙන්න බුදුදහම පිළිපදිනවා නම් අනුගමනය කරනවා නම් වැදගත් වෙන්නේ බුදුදහමේ තිබෙන විශේෂ ලක්ෂණ කෙරෙහි වැඩි අවධානයක් යොමු කරමින් කටයුතු කිරීමයි. දැන් බුදුදහම විමුක්ති මාර්ගයක් උගන්වන ආගමක් දහමක්. දැන් අපිට සමහර දේශකයින්ගෙන් ආගම් පිළිබඳව කතා කරන අයගෙන් ඉදිරිපත් වන පැමිණිල්ලක් තමයි බුදුදහමේ මේ මැවුම්කරුවෙකු පිළිබඳව දෙවි කෙනෙකු පිළිබඳව මේ මැවූ දෙවි කෙනෙකු පිළිබඳව කතා කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා බුදුදහම එක පැත්තකින් මේ අපට ගැලවීමේ මාර්ගයක් ගැලවීමක් ලබා දෙන දහමක් නෙමෙයි කියලා කියනවා. නමුත් ඇත්ත වශයෙන් ඒ විදිහ අදහස් වලට මුහුණ දෙන්න අපි තේරුම් ගන්න ඕනේ කොහොමද ඒවට අපි උත්තර දෙන්නේ කියන එක. බුදුදහමේ මැවුම්කාර කෙනෙක් ගැන කතා කරන්නේ නැහැ. මම මෙතෙන්දී ඊටාම් පැහැදිලිව කියනවා මැවුම්කරුවෙකු ගැන කතා කරන මැවුම්කරුවෙකු අපේ විමුක්තිදායකයා හැටියට කතා කරන කිසිම ආගමකට මගේ විවේචනයක් නැහැ. මම දොස් කියන්නේ නැහැ. ඒක ඒ අයගේ පිළිගැනීම ඒ අය අගය කරන දෙයක්. නමුත් බුදුදහම පිළිපදන අයට බුදුදහම තුලින් විමුක්තියක් නැහැ විමුක්ති මාර්ගයක් නැහැ කියලා කියන අදහස සම්පූර්ණ වැරදි. විමුක්තියක් ලොව මැවූ කෙනෙක් නැtei කියලා බුදුදහමේ කතා කළත් විමුක්ති මාර්ගයක් තියෙනවා බුදුදහමේ. බුදුරජාණන් වහන්සේ තමයි විමුක්ති දායකයා. උන්වහන්සේ දේශනා කරපු මුළු ධර්මයේම අවුරුදු 45ක් තුල දේශනා කළ මුළු ධර්මයේම මිනිසාට තමන්ගේ ගැලවීම එහෙම නැත්නම් විමුක්තිය සොයා ගැනීම සඳහා දේශනා කරපු ධර්මයක්. ඉතින් මේක අපි ජනතාවට පැහැදිලි කරලා දෙන්න ඕනේ, ලෝකයට පැහැදිලි කරලා දෙන්න ඕනේ. විමුක්තිය කියලා කියන්නේ බුදුදහමේ හැටියට මිනිසුන් වශයෙන් අපිට සියලු කෙලෙස් නැති කරලා, ඒ කියන්නේ අප ළඟ තියෙන මානසික දුර්වලතා නැති කරලා අප ළඟ තියෙන හොඳ ගුණ ධර්ම කරුණාව, මෛත්‍රිය, ප්‍රඥාව වැනි ගුණධර්ම ඉහළම මට්ටමට දියුණු කරලා පවිත්‍රතාවය ලබා ගැනීමෙන් දුක නැති කරලා විමුක්තිය ලබා ගැනීමේ මාර්ගයක් බුදුදහමේ උගන්වනවා. ඒ නිසා බුදුදහමත් විමුක්තිදායක ආගමක් හැටියට දහමක් හැටියට අපට සඳහන් කරන්න පුළුවන්. අපට මේ දහම තුලින් අපේ තිබෙන අඩුපාඩු සියල්ල නැති කරගෙන, මේකට මට ඉංග්‍රීසි වචනයක් පාවිච්චි කරන්න වෙනවා, human perfection කියන தത്വයට අපිට යන්න පුළුවන්. බුදුදහම අනුගමනය කිරීමෙන් අපේ තියෙන වැරදි කෙලෙස් සම්පූර්ණ නැති කරලා කරුණාව, මෛත්‍රිය, ප්‍රඥාව වැනි ගුණධර්ම වඩලා පූර්ණ වශයෙන් දියුණුවටපත් වෙච්ච සම්පූර්ණ වෙච්ච මිනිසෙකු බවට අපටපත් වෙන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ කියන්නේ ඒ human perfection කියන தത്വයටපත් වෙච්ච උත්තමයා. එතුමා මේ මඟ අපට කියලා තියෙනවා. ඉතින් ඒ බඳු ආගමක් තමයි බුදුදහම කියන්නේ. අපි මේක ලෝකයට පැහැදිලි කරන්න ඕනේ. ඒ අවබෝධය අපි ජනතාවට දෙන්න ඕනේ. ඒ අවබෝධය තහවුරු කිරීමෙන් අද යුගයේ ධර්මය පිළිපදින්න, ධර්මයට අනුව ජීවත් වෙන්න මිනිසුන් අපට යොමු කරන්න පුළුවන්. Reverend Sir, you have been to a lot of countries. You have seen a lot of the world, more than most of us. So going ahead with what the answers you gave to my colleagues, you talked about how Buddhist people have now started to look at the ceremonial aspect as the more glorified aspect of Buddhism. And then you talked about how Buddhism has propagated throughout the world.
So my question to you is, with the rise of new trends, new Western trends that are coming up with social media, is the Western culture that is sweeping the world, is it really accepting of the minimal teaching in Buddhism, where it teaches humans to live a minimal life with minimal requirements? I have a short answer, I have a long answer. No? There are two answers for your question. One is Buddhism, in a way, the best religion to the modern world. Again, I can say, don't misunderstand me when I say that. I am not undervalue other religions. Other religions are also very important. But Buddhism is the best religion to the modern world. In your question, you mentioned about me. The world is changing world. How Buddhism can be present? That is a very important question, important idea. World is changing faster than before. What is the base of Buddhism? Impermanence, changing. Buddhism based on impermanence. Then world has started to change faster than ever. So we have to make people understand in a fast changing world how to live in peace, how to maintain peace and happiness. In a fast changing world, it is extremely difficult to live in peace, lead a peaceful life happily. But if we understand this is the nature, this is the main nature of the world, and we can cope up with fast changing world. If we are trying to stop fast changing world, we will be end up as losers. It is impossible. But train our mind, train our life pattern, training our style of living based on this fast changing world, we can cope up with it. We don't have to worry about fast changing world. The best thing we can do is we have to pay more attention towards our mental development. Nowadays, in Western countries also, they have started a kind of meditation practice. They call it mindfulness meditation. They don't want to say Buddhist meditation, but they call it mindfulness meditation. In a fast changing world, in order to deal with it, what is more important is mindfulness. In our life, even our normal life, when we make mistakes, we always do our mistakes due to lack of mindfulness. We never do anything wrong if our mindfulness is strong and very clear. Even when we are doing a small work, if we miss mindfulness, we will get some problems. Let us say somebody want to use a ladder and do some work, put the ladder to the wall and do something. He need more mindfulness than somebody who is on the floor. So if he lost the mindfulness, he will be in trouble. So in a fast changing world, we need more mindfulness towards our work. What we must pay more attention and understand what we are doing and what are the problems which we are facing. So
we need more attention, more awareness. That means mindfulness towards our work. So in this world, the most important factor as Buddhist to pay attention is attention, if not mindfulness. So by being more mindful, by developing mindfulness, we can face the present situation. We will be able to cope up with almost all the changes of this world. Then you mentioned about other countries. You said I have traveled in other countries, and you think I have more experience about other countries. Yes. Different nations, different cultures. Yes. The most important thing is when we want to teach Buddhism, when we want to train people based on Buddhism, we have to understand different cultures. If we go to England and try to spread Buddhism just like talking about Buddhism, practicing Katna celebration, dana, all these things in Sri Lanka, it won't work. Actually, many Dhammaduta monks or missionaries have done this mistake. You can organize many dana, you can organize many Katna celebration during Vasana season in England. That won't help to bring British people into Buddhism. You have to read their culture. You have to understand their day-to-day life work. You have to understand their thinking and their environment. Based on that, we have to teach them Buddhism. We have to teach them Buddhist culture. But Buddhist culture does not mean only Sri Lankan culture, only culture of Thailand. We have to teach Buddhism without bringing our culture into England, our culture into America. By understanding their culture, based on their culture, we must organize our activities. Especially, we must preach teachings of the Buddha, mainly meditation. Then we have to pay attention towards practices, Buddhist practices. Then we can get their attention. You see, Venerable Arahant Mahinda brought teachings of the Buddha to Sri Lanka. So he paid more attention towards the culture of Sri Lanka. He understood culture of Sri Lanka, and based on that he preached his Dhamma. So he was very successful. We have to do the same thing when we deal with other countries and introduce Buddha's teaching to those countries. බුදු දහම යනු එක්තරා මිනිස් කොට්ටාසයක්, එක් ප්‍රදේශයක්, එක් සංස්කෘතික රාමුවක් වෙනුවෙන්ම දේශනා කළ දහමක් නොවේ. සමස්ත විශ්වයටම සමස්ත විශ්වයේම සිටින මිනිසුන්ට දහමට අනුව තමන්ගේ ජීවිත සාක්ෂාත් කරගන්න පුළුවන්, දහමින් ජීවිත ජය ගන්න පුළුවන් දහමක් විදිහට තමයි බුදු දහම එදාමින් අදත් අදමින් හෙටත් අප තුල රැඳී පවතින්නේ. දහමට අනුව තුරුණු සිත් නිවා ගන්නට ගෙන එන නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි විරාමයක් ලබාගෙන මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යනවා. තුරුණු සිත් දහමින් නිවා සනහන නිවෙන තුරුණු සිත් වැඩසටහන වෙනුවෙන් අද පැමිණ සිටින්නේ බෙල්ලන්විල ශ්‍රී බෝධිරාජ දහම් පාසලේ තරුණ විය එලිපත් ඉන්න මේ දුවා දරුවෝ. ඔවුන්ගේ ප්‍රශ්නවලට සපයන පිළිතුරු විදිහට තමයි අපි මේ සාකච්ඡාව ඉදිරියට ගෙන එන්නේ. ඊටාම වටිනා ප්‍රශ්න, කාලෝචිත ප්‍රශ්න ඕන යොමු කළා. අපි සූදානම් වෙනවා වැඩසටහනේ ඊළඟ ප්‍රශ්නයට යමු වෙන්න. ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. ස්වාමීනි, බුදුදහම කියලා කියන්නේ නිර්වාණය පදනම් කරගත් දර්ශනයක්. බුදුදහම තුළින් අපිට මේ ලෝකයේ දියුණුවක්, පරලොව සුගතියත්, කෙලවර අවසානයේ නිර්වාණයත් උදා කරගන්න පුළුවන්.
බුදුරජාණන් වහන්සේ ව්‍යාකපච්ච සූත්‍රයේදී මේ ලෝකයේ දියුණුවට වගේම පිරිහීමට හේතු වන කරුණු පිළිබඳව දේශනා කරලා තියෙනවා. ඉතින් අපි කොහොමද මේ බුදුදහම අපේ ජීවිතේ ප්‍රායෝගිකව යොදාගන්නේ? සහ ඇයි අපි මේ විදිහට බුදුදහම ජීවිතේ ප්‍රායෝගිකව යොදාගන්න පසුබට වෙන්නේ? ඊ타මාත්ම කාලෝචිත ප්‍රශ්නයක්. ඒ වගේම ඔබේ ප්‍රශ්නයේදීම සඳහන් කළා වගේ ප්‍රායෝගික ප්‍රශ්නයක්. අපි බුදුදහම තේරුම් ගැනීමේදීත් බුදුදහමේ එන ඉගැන්වීම් වලට අනුගත වීමේදීත් ඇති කරගෙන තිබෙන යම් යම් අඩුපාඩුකම් නිසා තමයි අපි මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නේ. බුදුදහම අපේ ජීවිතයට සම්බන්ධ කරගෙන ඒ අනුව ජීවත් වෙන්න උත්සාහ දරනවට වඩා බුදුදහම වටා ගොඩනැගුණු අලංකාරවත් දේවල් වලට තමයි අපි වැඩියෙන් යොමු වෙලා තියෙන්නේ. විවිධ උත්සව, ආගමික චාරිත්‍ර විදි, අලංකාරය මුල් කරගත් පින්කම් ආදී දේවල් තමයි අපි වැඩි අවධානයක් යොමු කරලා අනුගමනය කරන්න උත්සාහ කරන්නේ. ආධ්‍යාත්මික ගුණ වගාව, අපේ අභ්‍යන්තර ගුණ වගාව කෙරෙහි අපි දක්වන අවධානය සැලකිල්ල හුඟක් දුරට අඩුයි. දැන් අපිට ඇත්ත වශයෙන් බුදුදහම ප්‍රායෝගික ධර්මයක් හැටියට මඟ පෙන්වීමක් හැටියට අනුගමනය කරන්න වෙන මොනවත් අවශ්‍ය නැහැ. අපට තියෙන මේ ප්‍රතිපත්ති පහ, අපි පන්සිල් කියලා කියන ප්‍රතිපත්ති පහ, අපිට ඒකට ප්‍රින්සිපල්ස් කියන්නත් පුළුවන්. මේ කරුණු පහ හරියට තේරුම් අරගෙන අපි ඒ අනුව කටයුතු කරනවා නම් ඒක හැබැයි මඟ පෙන්වන අය ඒ මඟ පෙන්වීම කරන්න ඕනේ හැම දිනාටම. ඒ මඟ පෙන්වීමේ අඩුපාඩුකම් තියෙනවා. ඒකයි තියෙන ලොකුම ප්‍රශ්නය. මේ අපි සිල්පද පහ ගත්තොත්, සිල්පද පහ ගත්තාම අපේ මුළු ජීවිතේම නිවන දක්වා අපිට ගමන් කරන්න පුළුවන් ගුණධර්ම, මානසික වගාව, මනසේ දියුණුව, ඒ සියල්ලටම මේ සිල්පද පහ සම්බන්ධ වෙනවා. අපි පළවෙනි සිල්පදයේ ගත්තොත් ප්‍රාණඝාතයෙන් වැළකීම. ඇත්ත වශයෙන්ම ප්‍රාණඝාතයෙන් වැළකීම කියන මේ සිල්පදයෙන් කියවෙන්නේ මේ ප්‍රාණඝාතයෙන් වැළකීම විතරක්ම නෙමෙයි. ඒහා සමානවම එතන කියවෙනවා හිංසාකාරී සියලු ක්‍රියාවලින් වළකින්න ඕනයි කියන එක. අවිහිංසාව සහ කරුණාව කියන එක. සතුන් මැරීමෙන් වළකිනවයි කියන එකෙන් කියන්නේ සතුන් මැරීමෙන් වැළකී හිටීම විතරක් නෙමෙයි. එහෙම වුණොත් මේ බෞද්ධ ප්‍රතිපදාවේ බොහොම පොඩ්ඩක් තමයි අපි අනුගමනය කළා වෙන්නේ. අපි ඒ සිල්පදයට එක්ක, ඒ ප්‍රතිපත්තියත් එක්ක අපි අනුගමනය කරන කරුණාව සහ මෛත්‍රිය කියන ගුණධර්ම දෙකත්. සියල්ලන්ට කරුණාව දැක්වීම, සියල්ලන්ට මෛත්‍රී කිරීම අපේ සිත් තුළ අපි වඩවා ගන්න ඕනේ. දැන් සොරකම් කිරීමෙන් වළකිනවා කියන්නේ කවුද හොරකම් කරන්නේ? අපි හොරකම් කරන තරමට නරකයි නෙමෙයිනේ. අපිට අපේ අම්මලා තාත්තලා උගන්වලත් නැහැ හොරකම් කරන්න. අපි හොරකම් කරන්නේත් නැහැ. නමුත් හොරකම් නොකිරීම විතරක් නෙවෙයි එතන. අවංක භාවය. මේ තමන් කරන සියලුම කටයුතු අවංකව කිරීම තමයි හොරකම් කිරීමෙන් වැළකීම කියන එකෙන් අදහස් කරන්නේ. අපි ප්‍රායෝගිකව මේ පංචශීල පංචශීලය අපේ ජීවිතයට සම්බන්ධ කර ගන්නවා නම් මේ බුදුදහම ප්‍රායෝගිකව ඕනෑම සමාජයක පවත්වාගෙන යාම පිළිබඳ ප්‍රශ්නයක් එන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ එහෙම කරන්නේ කවුද කියන එකයි. එතකොට මේ තුන්වෙනි ශික්ෂාපදය මේ කාමයේ වර්ධවා හැසිරීමෙන් වළකිනවයි කියන එකෙන් අදහස් කරන්නේ ඒ කාමයේ වර්ධවා හැසිරීමෙන් වැළකීම විතරක් නෙමෙයි. සියල්ලන් කෙරෙහි සමව මේ සැලකීමේ සියල්ලන්ට ඒ අයට අයිති ගෞරවය දීලා ඒ අයව ඇසුරු කිරීම තමයි ඒ ශික්ෂාපදයෙන් බලාපොරොත්තු වෙන්නේ. තමන්ට වඩා බාල කෙනෙක් නම් එයා දරුවෙක් හැටියට තමන්ගේ මට්ටමට සමාන වගේ කිට්ටු හරි කෙනෙක් නම් එයා
ගෑනු ළමෙක් නම් යාට සිස්ටර් කෙනෙක් හැටියට සලකන්න. තමන්ගේම වයසේ වගේ කෙනෙක් නම් ඒත් සිස්ටර් කෙනෙක් හැටියට සලකන්න. බාල කෙනෙක් නම් දරුවෙක් හැටියට සලකන්න. වැඩිහිටි කෙනෙක් නම් මව්පියන් හැටියට සලකලා ඒ සම්බන්ධතාවයේ පවත්වා ගැනීම තමයි මේ තුන්වෙනි ශික්ෂාපදයේ රැකීමෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට බොරු කීමෙන් වළකිනවා කියන එක බොහොම අමාරුම දෙයක් නේ. ඉතින් මේ නමුත් අපේ චරිත ශක්තිය, පෞරුෂත්වය, ආත්ම ශක්තිය සියල්ල ගොඩනැගෙන්නේ සත්‍යවාදී වීම පදනම් කරගෙනයි. මොකද බොරු කියලා අනුන්ව මුලා කිරීමට, වංචනික ලෙස ජීවත් වීමට වෑයම් කරන කෙනෙකුට මේ සමාජය තුළ බුදුදහම ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න බෑ. ඉතින් බුදුදහමෙන් අර බොරු කීමෙන් වළකින එකට එහා ගිය අවංක භාවයක් මේ සත්‍යවාදී වීමක් බලාපොරොත්තු වෙනවා. එතකොට මත්පැන් පානය ගැන අද කාලේ කතා නොකර ඉන්නව නම් හොඳයි කියලා හිතනවා. මේ මත්පැන් පානය මත්පැන් විතරක් නෙවෙයි දැන් බොහෝ දේවල් තියෙනවා. අපි ජනතාව බහා භයානක විදියට මේ යොමු වෙලා තියෙනවා. ඉතින් ඒකෙන් අදහස් කරන්නේ මත්පැන් වගේ දේවල් මත්ද්‍රව්‍ය වලින් වැළකීම විතරක් නෙමෙයි. ඊට වඩා විශාල දෙයක් එතන බලාපොරොත්තු වෙනවා. මේ වැරදි මගට අපේ හිත යොමු වීම වළක්වා ගැනීමට දරන වෑයමක් එතන තියෙන්නේ. දැන් අපි මේ අපේ මානසික ශක්තිය දියුණු කර ගැනීමට උත්සාහ කරන්න ඕනේ. මත්ද්‍රව්‍ය වලින් වැළකීම පමණක් නෙමෙයි අපේ මනසේ ශක්තිය දියුණු කරගන්න උත්සාහ කරන්න ඕනේ. අපිට හානිකර දෙයක් නම්, සමාජයට හානිකර දෙයක් නම් ඒ බඳු දේ සඳහා අපි යොමු නොවෙන්නත් ඒ වගේම වෙනත් අය ඊට යොමු කිරීමට නොයදීමටත් අපි උත්සාහ කරන්න ඕනේ. ඒ උත්සාහය සඳහා අපිට තියෙන්න ඕනේ ලොකු චිත්ත ශක්තියක්. ඒතකොට චිත්ත ශක්තිය ඕනෑ කරනවා පස්වෙනි ශික්ෂාපදයේ ආරක්ෂා කිරීමේදී. ඉතින් මේ කරුණු අපි මේ අපේ යහපත වගේම සමාජයේ යහපතට කරන්නට ඕනේ. අනුගමනය කළ යුතු ප්‍රතිපත්ති සමූහයක් හැටියට සලකලා පිළිපදිනවා නම් අපිට මේ ලෝකේ බුදුදහම පිළිපැදීම මේ දුෂ්කරතා ගොඩක් මැද ඉඳගෙන වුණත් බුදුදහම පිළිපැදීමේ ශක්තිය අපිට තියෙනවා. Reverend Sir, how does the rain retreat and the Katina ceremony assist in bringing the Buddhist community together? I think by answering an earlier question, I have given a brief answer to your question. Rainy retreat started during the Buddha's time. Two reasons are very important when we talk about that. One is the way Buddha's disciples had to live during that time. They had to live as wanderers, especially early period of Buddha's time. They had to travel one place to another place. Sometimes they stayed only 1 or 2 days in one place, then went to another place like that. So during that time, they had very little time to rest or relax. Then in the end, they looked very tired. After they traveled, they went on a preaching tour, went to see the Buddha. So when the Buddha met them and looked at them, he realized these disciples are very, very tired after long traveling. So the Buddha thought they must have some time to relax. That is one of the reasons to introduce this Vassana precept or principle. Then the other thing is
when they travel, especially during the rainy season, because it was very different in India. Vasana season, rainy season, was very strong. Day and night rain, sometimes few days non-stop rain. But monks followed their advice because Buddha asked them to go to place and spread the Dhamma. They were very keen to do it and they traveled. So they had a lot of difficulties due to heavy rain. Some got sick. Some had difficulties to travel. Then some got difficulties to maintain their robes. They didn't have enough robes. Color change. They faced that kind of difficulties. So the Buddha thought, in order to help them to avoid this kind of difficulties, they can, during the rainy season, they can stay in monasteries, temples. That is the main reason. On the other hand, the Buddha thought when they stay in a monastery, villagers around that monastery can go to the monastery and meet them, listen to the Dhamma, practice meditation with their instructions. So lay people also get the benefit. Monks get the benefit. They can practice spiritual practices. On the other hand, they can guide lay people to practice spiritual practices and help them to achieve some spiritual development. So there are many values of observing rainy retreat precept. So the Buddha advised them to follow rainy retreat precept. නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි විරාමයක් ලබාගෙන මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. නිවෙන තුරුණු සිත් වැඩසටහනේ ඊළඟ ප්‍රශ්නයට යමු වෙන්න අපි දැන් සූදානම්. අවසරයි ස්වාමින් වහන්සේ, ඔබ වහන්සේ පෙර සඳහන් කර පරිදි මෛත්‍රිය කියලා කියන්නේ තණ්හාවෙන් තොර ආදරය. තණ්හාවෙන් තොර ආදරය කියලා කිව්වට අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අනේ තණ්හාව නැති කරගන්න එක. හැම දෙයකම අපි ඇලුම් කරගෙන ඒ දේවල් තමන්ගේ සිතාගෙන අපි කොච්චර ජීවත් වෙන්න හැදුවා වුණත් බුදුදහමේදී අපිට උගන්වන්නේ ඒ හැමදේම අතෑරලා ජීවත් වෙන්න ඕනි කියලා. ඉතින් හාමුදුරුවනේ අපි කොහොමද ඒක ප්‍රායෝගිකව ඉටු කරන්නේ? තණ්හාවෙන් තොරව ආදරය කරන්න පුළුවන්ද, කොහොමද ඒක කරන්න කියන එක අහන්නේ. බුදුහාමුදුරුවෝ ඒක කරලා පෙන්නලා තියෙනවා. අපිත් ඒක කරනවා සමහර විට. හොඳ ගුරුවරයෙක් දරුවන්ට ආදරය කරනවා. මේ තණ්හාවෙන් තොරව කෙනෙකුට ආදරය කරන්න මාර්ගඵල ලැබලා රහත් වෙන්න ඕන කරන්නේ නැහැ. මනසේ ශක්තිය, දියුණු කරපු මානසික ශක්තිය, අදිෂ්ඨාන ශක්තිය ප්‍රමාණවත්. හොඳ ගුරුවරයෙක් දරුවන්ට ආදරය කරන්නේ තෘෂ්ණාවෙන් නෙමෙයි. මෛත්‍රිය, හොඳ ගුරුවරයා තුළ තියෙන මෛත්‍රිය සහ කරුණාව. මේ දරුවට උගන්වලා මම මේ දරුවා දියුණු කරන්න ඕන, දරුවට උදව් කරන්න ඕනේ. මේ දරුවා මගේ උදව් උපකාර අවශ්‍ය කෙනෙක්, මං ඒ නිසා උපකාර කරන්න ඕනේ කියලා අවංක භාවයෙන් යුක්තව උදව් කරනකොට මෛත්‍රිය කරන්න පුළුවන්, කරුණාව දක්වන්න පුළුවන්, තෘෂ්ණාවකින් සහ බැඳීමකින් තොරව. හොඳ ගුරුවරයෙක් කියලා කියන්නේ පන්තියේ ඉන්න සෑම ශිෂ්‍යයින්ටම එක විදිහට සලකන්න පුළුවන් ගුරුවරයා. අමාරු දෙයක්. නමුත් අපිට ඒ අමාරු දේ කරන්න පුළුවන්. දැන් බුදුහාමුදුරුවෝ ඒක කළේ බුදු වෙලයි කියලා කෙනෙකුට තර්ක කරන්න පුළුවන්. නමුත් අපි හිතනවා නම් බුදු වෙන්න ඕන වෙයි තේරම ගුණ ඒ විදිහට සම්පූර්ණ කරන්න කියලා. ඒක කවදාකවත් ඒ දවස අපිට එන්නේ නැහැ.
අපිට පුළුවන් ඒ දේ කරන්න ඒ අදිෂ්ඨානය ඇතුව අපිට මේ ආදරය කරන්න පුළුවන් ඕන කෙනෙකුට තෘෂ්ණාවෙන් තොරව. අපි භාණ්ඩයකට ඇල්ම දක්වනවා වගේ ඇල්ම දක්වන්න හොඳ නැහැ පුද්ගලයෙකුට. මේ භාණ්ඩයක් නම් අපි සල්ලි දීලා අරගත්තා ඒක මගේ කියලා කියනවා. අපිට තවත් පුද්ගලයින්ව මගේ කරගන්න අයිතියකුත් නැහැ අපිට. ඒ හැම කෙනෙකුටම තියෙනවා ඒ අයට අයිති ජීවිතයක්. නමුත් අපි උට ඕනෑම කෙනෙකුට ආදරය කරන්න පුළුවන් තෘෂ්ණාව පැත්තක තියලා. නිසා මේක මේ අමාරු දෙයක් නමුත් නොකළ හැකි දෙයක් නෙමෙයි. එහෙම කළොත් පමණයි අපිට මේ ගුණ සම්පූර්ණ කරන්න පුළුවන් වෙන්නේ. Reverend Sir, with reference to what you said about the changing world and how Buddhism being prevalent in so many countries across the world, we know that looking back at history, Buddhism has this ability to change and adapt and fit into various places, people and local cultures, which is why it's one of the most prominent and widespread religions in the world. My question to you, Reverend Sir, is this ability of Buddhism to adapt and fit into various places, has this affected the religion itself in a negative way? No. Buddhism can adapt it to all the situations in all the places. It doesn't work in a negative way. For example, you can see our society, Sri Lanka society, and society of United States are not the same, quite different. So, when we have to talk to American people about Buddhism, what is more important is understanding their culture, understanding their background. Based on that, we can teach. We don't have to give up any principal teachings of Buddhism when we preach there. Buddhist principles, mainly if we based on Four Noble Truths, quite easier to understand. Buddhism teaches us there is a unsatisfactoriness of this world. Unsatisfactoriness exists in this world. That's first noble truth. Very easy for us to explain to Americans about this. Americans are really experiencing unsatisfactoriness. They have modern development, worldly progress, but can you find Americans who are satisfied with it? They are not very satisfied. Although they have everything to lead a comfortable life, they are still not satisfied, and they all feel, most of Americans feel, something is missing in their life. Buddhism have to come there. Why they do feel like that? If they feel like that, something is wrong. We have the answer in Buddhist teaching. When we are unable to control our attachment to worldly things, worldly happiness, we will get that feeling. So, we can teach them through some training. Happiness does not mean having everything and after having everything think of some more things to gather. It will not go like that. Happiness can come with the help of contentment. Having everything is not the answer to lasting happiness. So,
lasting happiness must come through contentment. We can teach them. This is only one example I told you. So the other thing is, happiness does not mean only having. Buddha has taught different kind of happiness. Happiness of having and happiness of not having. When we have, we can be happy. But if we are attached to them, when we have to give up them or when we are losing them, we are very unhappy. But if we can give up our strong attachment to things which we have, we don't feel that pain. We won't get that terrible pain when we are missing them. So it is not negative. Contentment is not negative. Our problem is when we develop with worldly things, when we achieve more and more worldly progress, our contentment disappeared. But we need the contentment. We have to develop contentment as a practice. So that's the way we can deal with the situation. Niwena Thurunu Sith වැඩසටහනෙන් Thurunu Sith දහමින් නිවා සනහන්නට අවැසි ප්‍රශ්නවලට පිළිතුරු කිහිපයක් සපයන්න අපිට මේ සාකච්ඡාව තුළ හැකියාව ලැබුණා. අද දවසේ අපේ වැඩසටහන වෙනුවෙන් වැඩම කොට වදාළ බෙල්ලන්විල රජමහා විහාරයේ ඇතුළු විහාරගණයේ විහාරාධිපති කඩුගන්නාව පාරමිතා මධ්‍යස්ථානාධිපති සිංගප්පූරුවේ බෞද්ධ පුස්තකාලාධිපති සිංගප්පූරුවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය පූජ්‍යපාද බෙල්ලන්විල ධම්මරතන නාහිම්පාණන් වහන්සේට අපේ ගෞරව නමස්කාර පෙරදරි ස්තුතිය පිරිනමනවා. ඒ වගේමයි අද දවසේ බෙල්ලන්විල ශ්‍රී බෝධිරාජ දහම් පාසලේ සිංහල ඉංග්‍රීසි මේ දෙමාධ්‍යයේම දහම් පාසල්වල දරුවන් ප්‍රශ්න විමසන්නට අපිත් එක්ක සහභාගී වුණේ. ඔබටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙමින් අපි අද දවසේ මේ වැඩසටහනින් සමුගන්නවා. ඔබට දහමේ සැබෑ අරුත දැනෙන දවසක් ප්‍රාර්ථනා කරමින්. තෙරුවන් සරණයි.